ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ top VPN software සම්බන්ධව. ඉතින් පළවෙනි VPN software එකේ නම තමයි Proton VPN කියලා කියන්නේ. ඔයාලට පුළුවන් Proton VPN කියලා සර්ච් කරගන්න පුළුවන් Google එකේ ගිහිල්ලා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මෙතන උඩින්ම තියෙන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකට එන්න. සයිට් එකට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක්, protect your online. ඉතින් මේක high speed Swiss VPN එක. ඉතින් මේක අපිට ඉතාමත් හොඳ VPN service එකක් කරන්න පුළුවන්. මේකේදී අපිට privacy අතින්, ඒ වගේම security අතින් සහ freedom අතින්. ඉතින් මේක ඔයාලට totally free access කරන්න පුළුවන්. කිසිම මුදලක් ගෙවලා මේක මිලදී ගන්න, paid මිලදී ගන්න අවස්ථාවක් වෙන්නේ නෑ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි account එක හදාගන්න. එහෙම නැත්නම් මෙතන get Proton VPN now button එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් කෙලින්ම මෙයාකට pricing interface එකට ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි මේ ආකාරයට sign up for free දෙන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඉතින් අපිට free VPN එක අපිට try කරන්න පුළුවන්. අපිට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ. ඉතින් ක්ලික් කරාට පස්සේ මෙන්න වගේ තැනකට ඒ create your Proton account කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තමන්ගේ email address එක password එක enter කරලා account එක හදාගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඒකට ක්ලික් කරාට පස්සේ මේ විදිහට තමන්ගේ email address එක අනිවාර්යයෙන් මේ mail එක පෙරලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔක හයක ඔය කෝඩ් එක ඉතින් ඔයාලට පුළුවන් කෝඩ් එක මෙතනට එන්ටර් කරලා වෙරිෆයි බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තමන්ගේ ඩිවයිස් එකට අදාළව මෙතන Android ඒ වගේම iOS, Windows, Mac OS වලට තියෙනවා software ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඇප්ලිකේෂන් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන මම Windows එක ඩවුන්ලෝඩ් කරන නිසා මෙතන අපි ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ තැනකට ඒ get Proton for free Windows කියලා ඉතින් ඔයාලට පුළුවන් මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් දෙවෙනි VPN service එක තමයි BetterNet කියලා කියන ඉතින් ඔයාලට පුළුවන්. BetterNet කියලා සර්ච් කරගන්න පුළුවන් මේ වගේ Google එකට ගිහිල්ලා. ඉතින් මේ BetterNet කියලා කියන්නේ ඉතාමත්ම හොඳ VPN services සපයන ප්‍රොවයිඩර් කෙනෙක්. ඉතින් ඔයාලට පුළුවන් betternet.io කියන co කියන සයිට් එකට එන්න පුළුවන්. ඉතින් BetterNet එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන get BetterNet now කියලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට අපි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක ටෝටලි ෆ්‍රී අපි එහෙම නැත්නම් ෆ්‍රී ප්ලෑන් එක යටතේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් VPN apps යටතේ ඔයාලට iOS වලට ඒ වගේම Android, Windows ඒ වගේම Mac OS සහ Chrome වලට අපිට මේකෙදි ඔප්ෂන් කිහිපයක් තියෙනවා ඩවුන්ලෝඩ් ඔප්ෂන්. ඉතින් ඔයාලට පුළුවන් තමන් කැමති ඔප්ෂන් එක ක්ලික් කරගෙන මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆයිල් එක.. ඊට ඊළඟ නෙට්වර්ක් ප්‍රොවයිඩර් තමයි උර්බාන් කියලා කියන. ඉතින් ඔයාලට පුළුවන් උර්බාන් VPN කියලා Google එකේ ගිහලා සර්ච් කරගන්න. සර්ච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට එන්න. ඉතින් මේකත් ඔයාලට ටෝටලි ෆ්‍රී ඇක්සස් කරන්න, එහෙම නැත්නම් ඔයාලට ටෝටලි ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න හැකියාව තියෙන සොෆ්ට්වෙයාර් එකක් තමයි ඉතින් මේ උර්බාන් කියලා කියන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් වලට ගියාට පස්සේ මෙතන අපිට මේ වගේ අපිට විශාල ප්‍රමාණයක ඔප්ෂන් තියෙනවා. මෙතන ඔයාලට බ්‍රවුසර් එකක් විදිහට ඇඩ් කරගන්න පුළුවන්, Chrome එකට එක්ස්ටෙන්ෂන් එකක් විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන අපිට තව විශේෂ ෆීචර්ස් බලා ගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි get VPN for Windows කියන එක දෙන්න. ඉතින් මේ විදිහට පුළුවන් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මේ සොෆ්ට්වෙයාර් එක අරගන්න පුළුවන් ෆ්‍රී. ඉතින් අවශ්‍ය නම් පුළුවන් අපිට මේකෙදි ෆ්‍රී ප්ලෑන් එකට එහෙම නැත්නම් පේඩ් ප්ලෑන් එකට යන්න හැකියාව තියෙනවා. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ top VPN software සම්බන්ධව. ඉතින් පළවෙනි VPN software එකේ නම තමයි Proton VPN කියලා කියන්නේ. ඔයාලට පුළුවන් Proton VPN කියලා සර්ච් කරගන්න පුළුවන් Google එකේ ගිහිල්ලා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මෙතන උඩින්ම තියෙන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකට එන්න. සයිට් එකට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක්, protect your online. ඉතින් මේක high speed Swiss VPN එක. ඉතින් මේක අපිට ඉතාමත්ම හොඳ VPN service එකක් සඳහන් පුළුවන්. මේකේදී අපිට privacy අතින්, ඒ වගේම security අතින් සහ freedom අතින්. ඉතින් මේක ඔයාලට totally free access කරන්න පුළුවන්. කිසිම මුදලක් ගෙවලා මේක මිලදී ගන්න, paid මිලදී ගන්න අවශ්‍යතාවයක් නෑ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි account එක හදාගන්න. එහෙම නැත්නම් මෙතන get Proton VPN now button එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් කෙලින්ම මෙයාකට ප්‍රයිසිං ඉන්ටර්ෆේස් එකට ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි මේ ආකාරයට sign up for free දෙන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඉතින් අපිට free VPN එක අපිට try කරන්න පුළුවන්. අපිට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ. ක්ලික් කරාට පස්සේ මෙන්න වගේ තැනකට ඒ create your Proton account කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තමන්ගේ email address එක password එක enter කරලා account එක හදාගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඒකට ක්ලික් කරාට පස්සේ මේ විදිහට තමන්ගේ email address එක අනිවාර්යයෙන් මේ මේල් එක කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අංක 6ක වගේ කෝඩ් එක ඉතින් ඔයාලට පුළුවන් කෝඩ් එක මෙතනට එන්ටර් කරලා වෙරිෆයි බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තමන්ගේ ඩිවයිස් එකට අදාළව මෙතන Android ඒ වගේම iOS, Windows, Mac OS වලට තියෙන software ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඇප්ලිකේෂන් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන මම Windows එක ඩවුන්ලෝඩ් කරන නිසා මෙතන අපි ඩවුන්ලෝඩ් කියන බටන් ක්ලික් කරගන්නවා. ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ තැනකට ඒ get Proton for free Windows කියලා ඉතින් ඔයාලට පුළුවන් මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් දෙවෙනි VPN service එක තමයි Betternet කියලා කියන ඉතින් ඔයාලට පුළුවන්. Betternet කියලා සර්ච් කරගන්න පුළුවන් මේ වගේ Google එකට ගිහිල්ලා. ඉතින් මේ Betternet කියලා කියන්නේ ඉතාමත්ම හොඳ VPN services සපයන ප්‍රොවයිඩර් කෙනෙක්. ඉතින් ඔයාලට පුළුවන් betternet.io කියන co කියන සයිට් එකට එන්න පුළුවන්. ඉතින් Betternet එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන get Betternet now කියලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට අපි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක ටෝටලි ෆ්‍රී අපිට නැත්නම් ෆ්‍රී ප්ලෑන් එක යටතේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් VPN apps යටතේ ඔයාලට iOS වලට ඒ වගේම Android, Windows ඒ වගේම Mac OS සහ Chrome වලට අපිට මේකෙදි ඔප්ෂන් කිහිපයක් තියෙනවා ඩවුන්ලෝඩ් ඔප්ෂන්. ඉතින් ඔයාලට පුළුවන් තමන් කැමති ඔප්ෂන් එක ක්ලික් කරගෙන මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆයිල් එක. ඊළඟ නෙට්වර්ක් ප්‍රොවයිඩර් තමයි උර්බාන් කියලා කියන ඉතින් ඔයාලට පුළුවන් උර්බාන් VPN කියලා Google එකේ ගිහලා සර්ච් කරගන්න. සර්ච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට එන්න. ඉතින් මේකත් ඔයාලට ටෝටලි ෆ්‍රී ඇක්සස් කරන්න, එහෙම නැත්නම් ඔයාලට ටෝටලි ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න හැකියාව තියෙන සොෆ්ට්වෙයාර් එකක් තමයි ඉතින් මේ උර්බාන් කියලා කියන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් වලට ගියාට පස්සේ මෙතන අපිට මෙයාගේ අපිට විශාල ප්‍රමාණයක ඔප්ෂන් තියෙනවා. මෙතන ඔයාලට බ්‍රවුසර් එකක් විදිහට ඇඩ් කරගන්න පුළුවන් Chrome එකට එක්ස්ටෙන්ෂන් එකක් විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන අපිට තව විශේෂ විශේෂ ෆීචර්ස් බලා ගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි get VPN for Windows කියන එක දෙන්න. ඉතින් මෙතන පුළුවන් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මේ software එක අරගන්න පුළුවන් ෆ්‍රී. ඉතින් අවශ්‍ය නම් පුළුවන් අපිට මේකෙදි ෆ්‍රී ප්ලෑන් එකට එහෙම නැත්නම් පේඩ් ප්ලෑන් එකට යන්න හැකියාව තියෙනවා. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ top VPN software සම්බන්ධ. ඉතින් පළවෙනි VPN software එකේ නම තමයි Proton VPN කියලා කියන්නේ. ඔයාලට පුළුවන් Proton VPN කියලා සර්ච් කරගන්න පුළුවන් Google එකේ ගිහිල්ලා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මෙතන උඩින්ම තියෙන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකට එන්න. ඉතින් සයිට් එකට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක්, protect your online. ඉතින් මේක high speed Swiss VPN එක. ඉතින් මේක අපිට ඉතාමත් හොඳ VPN service එකක් සඳහන් පුළුවන්. මේකේදී අපිට privacy අතින් ඒ වගේම security අතින් සහ freedom අතින්. ඉතින් මේක ඔයාලට totally free access කරන්න පුළුවන්. කිසිම මුදලක් ගෙවලා මේක මිලදී ගන්න paid මිලදී ගන්න අවස්ථාවක් වෙන්නේ නෑ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි account එක හදාගන්න. එහෙම නැත්නම් මෙතන get Proton VPN now button එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් කෙලින්ම මෙයාකට pricing interface එකට ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි මේ ආකාරයට sign up for free දෙන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඉතින් අපිට free VPN එක අපිට try කරන්න පුළුවන්. අපිට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ. ක්ලික් කරාට පස්සේ මෙන්න වගේ තැනකට ඒ create your Proton account කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තමන්ගේ email address එක password එක enter කරලා account එක හදාගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඒකට ක්ලික් කරලා පස්සේ මේ විදිහට තමන්ගේ email address එක අනිවාර්යයෙන් මේ mail එක කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අංක 6ක වගේ කෝඩ් එක ඉතින් ඔයාලට පුළුවන් කෝඩ් එක මෙතනට එන්ටර් කරලා වෙරිෆයි බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තමන්ගේ ඩිවයිස් එකට අදාළව මෙතන Android ඒ වගේම iOS, Windows, Mac OS වලට තියෙනවා software ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඇප්ලිකේෂන් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන මම Windows එක ඩවුන්ලෝඩ් කරන නිසා මෙතන අපි ඩවුන්ලෝඩ් කියන බටන් ක්ලික් කරගන්නවා. ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ තැනකට ඒ get Proton for free Windows කියලා ඉතින් ඔයාලට පුළුවන් මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් දෙවෙනි VPN service එක තමයි Betternet කියලා කියන ඉතින් ඔයාලට පුළුවන්. Betternet කියලා සර්ච් කරගන්න පුළුවන් මේ වගේ Google එකට ගිහිල්ලා. ඉතින් මේ Betternet කියලා කියන්නේ ඉතාමත්ම හොඳ VPN services සපයන ප්‍රොවයිඩර් කෙනෙක්. ඉතින් ඔයාලට පුළුවන් betternet.io කියන co කියන සයිට් එකට එන්න පුළුවන්. ඉතින් Betternet එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන get Betternet now කියලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට අපි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක ටෝටලි ෆ්‍රී අපි එහෙම නැත්නම් ෆ්‍රී ප්ලෑන් එක යටතේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් VPN apps යටතේ ඔයාලට. iOS වලට, ඒ වගේම Android, Windows, ඒ වගේම Mac OS සහ Chrome වලට අපිට මේකෙදි ඔප්ෂන් කිහිපයක් තියෙනවා ඩවුන්ලෝඩ් ඔප්ෂන්. ඉතින් ඔයාලට පුළුවන් තමන් කැමති ඔප්ෂන් එක ක්ලික් කරගෙන මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆයිල් එක. හරි, ඊළඟ නෙට්වර්ක් ප්‍රොවයිඩර් තමයි උර්බාන් කියලා කියන. ඉතින් ඔයාලට පුළුවන් උර්බාන් VPN කියලා Google එකේ සර්ච් කරගන්න. සර්ච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට එන්න. ඉතින් මේකත් ඔයාලට ටෝටලි ෆ්‍රී ඇක්සස් කරන්න, එහෙම නැත්නම් ඔයාලට ටෝටලි ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න හැකියාව තියෙන සොෆ්ට්වෙයාර් එකක් තමයි ඉතින් මේ උර්බාන් කියලා කියන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් වලට ගියාට පස්සේ මෙතන අපිට මෙයාගේ අපිට විශාල ප්‍රමාණයක ඔප්ෂන් තියෙනවා. මෙතන ඔයාලට බ්‍රවුසර් එකක් විදිහට ඇඩ් කරගන්න පුළුවන්, Chrome එකට එක්ස්ටෙන්ෂන් එකක් විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන අපිට තව විශේෂ විශේෂ ෆීචර්ස් බලා ගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි get VPN for Windows කියන එක දෙන්න. ඉතින් මේ විදිහට පුළුවන් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මේ සොෆ්ට්වෙයාර් එක අරගන්න පුළුවන් ෆ්‍රී. ඉතින් අවශ්‍ය නම් පුළුවන් අපිට මේකෙදි ෆ්‍රී ප්ලෑන් එකට එහෙම නැත්නම් පේඩ් ප්ලෑන් එකට යන්න හැකියාව තියෙනවා. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ top VPN software සම්බන්ධව. ඉතින් පළවෙනි VPN software එකේ නම තමයි Proton VPN කියලා කියන්නේ. ඔයාලට පුළුවන් Proton VPN කියලා සර්ච් කරගන්න පුළුවන් Google එකේ ගිහිල්ලා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මෙතන උඩින්ම තියෙන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකට එන්න. ඉතින් සයිට් එකට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක්, protect your online. ඉතින් මේක high speed Swiss VPN එක. ඉතින් මේක අපිට ඉතාමත් හොඳ VPN service එකක් සඳහන් පුළුවන්. මේකේදී අපිට privacy අතින්, ඒ වගේම security අතින් සහ freedom අතින්, ඉතින් මේක ඔයාලට totally free access කරන්න පුළුවන්. කිසිම මුදලක් ගෙවලා මේක මිලදී ගන්න, paid මිලදී ගන්න අවශ්‍යතාවයක් නෑ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි account එක හදාගන්න. එහෙම නැත්නම් මෙතන get Proton VPN now button එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් කෙලින්ම මෙයාකට pricing interface එකට ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි මේ ආකාරයට sign up for free දෙන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඉතින් අපිට free VPN එක අපිට try කරන්න පුළුවන්. අපිට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ. ක්ලික් කරාට පස්සේ මෙන්න වගේ තැනකට ඒ create your Proton account කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තමන්ගේ email address එක password එක enter කරලා account එක හදාගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඒකට ක්ලික් කරාට පස්සේ මේ විදිහට තමන්ගේ email address එක අනිවාර්යයෙන් මේ mail එක කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔක 6ක වගේ කෝඩ් එක ඉතින් ඔයාලට පුළුවන් කෝඩ් එක මෙතනට එන්ටර් කරලා වෙරිෆයි බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තමන්ගේ ඩිවයිස් එකට අදාළව මෙතන Android ඒ වගේම iOS, Windows, Mac OS වලට තියෙන software ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඇප්ලිකේෂන් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන මම Windows එක ඩවුන්ලෝඩ් කරන නිසා මෙතන අපි ඩවුන්ලෝඩ් කියන බටන් ක්ලික් කරගන්නවා. ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ තැනකට ඒ get Proton for free Windows කියලා ඉතින් ඔයාලට පුළුවන් මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. අද ඉතින් දෙවෙනි VPN service එක තමයි BetterNet කියලා කියන ඉතින් ඔයාලට පුළුවන්. BetterNet කියලා සර්ච් කරගන්න පුළුවන් මේ වගේ Google එකට ගිහිල්ලා. ඉතින් මේ BetterNet කියලා කියන්නේ ඉතාමත්ම හොඳ VPN services සපයන ප්‍රොවයිඩර් කෙනෙක්. ඉතින් ඔයාලට පුළුවන් betternet.io කියන co කියන සයිට් එකට එන්න පුළුවන්. ඉතින් BetterNet එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන get BetterNet now කියලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්ලික් කරගන්න. ඉතින් මේ අපි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක ටෝටලි ෆ්‍රී අපි නැත්නම් ෆ්‍රී ප්ලෑන් එක යටතේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් VPN apps යටතේ ඔයාලට iOS වලට ඒ වගේම Android, Windows ඒ වගේම Mac OS සහ Chrome වලට අපිට මේකෙදි ඔප්ෂන් කිහිපයක් තියෙනවා ඩවුන්ලෝඩ් ඔප්ෂන්. ඉතින් ඔයාලට පුළුවන් තමන් කැමති ඔප්ෂන් එක ක්ලික් කරගෙන මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆයිල් එක. ඊට ඊළඟ නෙට්වර්ක් ප්‍රොවයිඩර් තමයි උර්බාන් කියලා කියන ඉතින් ඔයාලට පුළුවන් උර්බාන් VPN කියලා Google එකේ ගිහලා සර්ච් කරගන්න. සර්ච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට එන්න. ඉතින් මේකත් ඔයාලට ටෝටලි ෆ්‍රී ඇක්සස් කරන්න, එහෙම නැත්නම් ඔයාලට ටෝටලි ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න හැකියාව තියෙන සොෆ්ට්වෙයාර් එකක් තමයි ඉතින් මේ උර්බාන් කියලා කියන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් වලට ගියාට පස්සේ මෙතන අපිට මෙයාගේ අපිට විශාල ප්‍රමාණයක ඔප්ෂන් තියෙනවා. මෙතන ඔයාලට බ්‍රවුසර් එකක් විදිහට ඇඩ් කරගන්න පුළුවන්, Chrome එකට එක්ස්ටෙන්ෂන් එකක් විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන අපිට තව විශේෂ විශේෂ ෆීචර්ස් බලා ගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි get VPN for Windows කියන එක දෙන්න. ඉතින් මේ විදිහට පුළුවන් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මේ සොෆ්ට්වෙයාර් එක අරගන්න පුළුවන් ෆ්‍රී. ඉතින් අවශ්‍ය නම් පුළුවන් අපිට මේකෙදි ෆ්‍රී ප්ලෑන් එකට එහෙම නැත්නම් පේඩ් ප්ලෑන් එකට යන්න හැකියාව තියෙනවා. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ top VPN software සම්බන්ධව. ඉතින් පළවෙනි VPN software එකේ නම තමයි Proton VPN කියලා කියන්නේ. ඔයාලට පුළුවන් Proton VPN කියලා සර්ච් කරගන්න පුළුවන් Google එකේ ගිහිල්ලා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මෙතන උඩින්ම තියෙන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකට එන්න. සයිට් එකට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක්, protect your online. ඉතින් මේක high speed Swiss VPN එක. ඉතින් මේක අපිට ඉතාමත් හොඳ VPN service එකක් සඳහන් පුළුවන්. මේකේදී අපිට privacy අතින්, ඒ වගේම security අතින් සහ freedom අතින්. ඉතින් මේක ඔයාලට totally free access කරන්න පුළුවන්. කිසිම මුදලක් ගෙවලා මේක මිලදී ගන්න paid මිලදී ගන්න අවස්ථාවක් වෙන්නේ නෑ. ඉතින් ඔයාලට පුළුවන් මේකේදී account එක හදාගන්න. එහෙම නැත්නම් මෙතන get Proton VPN now button එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් කෙලින්ම මෙයාකට ප්‍රයිසිං ඉන්ටර්ෆේස් එකට ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි මේ ආකාරයට sign up for free දෙන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඉතින් අපිට free VPN එක අපිට try කරන්න පුළුවන්. අපිට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ. ක්ලික් කරාට පස්සේ මෙන්න වගේ තැනකට ඒ create your Proton account කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තමන්ගේ email address එක password එක enter කරලා account එක හදාගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඒකට ක්ලික් කරාට පස්සේ මේ විදිහට තමන්ගේ email address එක අනිවාර්යයෙන් මේ mail එක කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අංක 6ක වගේ කෝඩ් එක ඉතින් ඔයාලට පුළුවන් කෝඩ් එක මෙතනට එන්ටර් කරලා වෙරිෆයි බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තමන්ගේ ඩිවයිස් එකට අදාළව මෙතන Android ඒ වගේම iOS, Windows, Mac OS වලට තියෙනවා software ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඇප්ලිකේෂන් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන මම Windows එක ඩවුන්ලෝඩ් කරන නිසා මම මෙතන අපි ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ තැනකට එයි get Proton for free Windows කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් දෙවෙනි VPN service එක තමයි Betternet කියලා කියන ඉතින් ඔයාලට පුළුවන්. Betternet කියලා සර්ච් කරගන්න පුළුවන් මේ වගේ Google එකට ගිහිල්ලා. ඉතින් මේ Betternet කියලා කියන්නේ ඉතාමත්ම හොඳ VPN services සපයන ප්‍රොවයිඩර් කෙනෙක්. ඉතින් ඔයාලට පුළුවන් betternet.io කියන co කියන සයිට් එකට එන්න පුළුවන්. ඉතින් Betternet එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන get Betternet now කියලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක ටෝටලි ෆ්‍රී අපිට නැත්නම් ෆ්‍රී ප්ලෑන් එක යටතේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් VPN apps යටතේ ඔයාලට iOS වලට ඒ වගේම Android, Windows ඒ වගේම Mac OS සහ Chrome වලට අපිට මේකෙදි ඔප්ෂන් කිහිපයක් තියෙනවා ඩවුන්ලෝඩ් ඔප්ෂන්. ඉතින් ඔයාලට පුළුවන් තමන් කැමති ඔප්ෂන් එක ක්ලික් කරගෙන මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆයිල් එක. හරි, ඊළඟ නෙට්වර්ක් ප්‍රොවයිඩර් තමයි උර්බාන් කියලා කියන ඉතින් ඔයාලට පුළුවන් උර්බාන් VPN කියලා Google එකේ ගිහලා සර්ච් කරගන්න. සර්ච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට එන්න. ඉතින් මේකත් ඔයාලට ටෝටලි ෆ්‍රී ඇක්සස් කරන්න, එහෙම නැත්නම් ඔයාලට ටෝටලි ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න හැකියාව තියෙන සොෆ්ට්වෙයාර් එකක් තමයි ඉතින් මේ උර්බාන් කියලා කියන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් වලට ගියාට පස්සේ මෙතන අපිට මෙයාගේ අපිට විශාල ප්‍රමාණයක ඔප්ෂන් තියෙනවා. මෙතන ඔයාලට බ්‍රවුසර් එකක් විදිහට ඇඩ් කරගන්න පුළුවන්, Chrome එකට එක්ස්ටෙන්ෂන් එකක් විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන අපිට තව විශේෂ විශේෂ ෆීචර්ස් බලා ගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි get VPN for Windows කියන එක දෙන්න. ඉතින් මෙතන පුළුවන් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මේ software එක අරගන්න පුළුවන් ෆ්‍රී. ඉතින් අවශ්‍ය නම් පුළුවන් අපිට මේකෙදි ෆ්‍රී ප්ලෑන් එකට නැත්නම් පේඩ් ප්ලෑන් එකට යන්න හැකියාව තියෙනවා. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ top VPN software සම්බන්ධව. ඉතින් පළවෙනි VPN software එකේ නම තමයි Proton VPN කියලා කියන්නේ. ඔයාලට පුළුවන් Proton VPN කියලා සර්ච් කරගන්න පුළුවන් Google එකේ ගිහිල්ලා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මෙතන උඩින්ම තියෙන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකට එන්න. සයිට් එකට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක්, protect your online. ඉතින් මේක high speed Swiss VPN එක. ඉතින් මේක අපිට ඉතාමත් හොඳ VPN service එකක් හඳුන්වන්න පුළුවන්. මේකේදී අපිට privacy අතින්, ඒ වගේම security අතින් සහ freedom අතින්. ඉතින් මේක ඔයාලා totally free access කරන්න පුළුවන්. කිසිම මුදලක් ගෙවලා මේක මිලදී ගන්න, paid මිලදී ගන්න අවස්ථාවක් වෙන්නේ නෑ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි account එක හදාගන්න. එහෙම නැත්නම් මෙතන get Proton VPN now button එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් කෙලින්ම මෙයාකට ප්‍රයිසිං ඉන්ටර්ෆේස් එකට ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි මේ ආකාරයට sign up for free දෙන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඉතින් අපිට free VPN එක අපිට try කරන්න පුළුවන්. අපිට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ. ක්ලික් කරාට පස්සේ මෙන්න වගේ තැනකට ඒ create your Proton account කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තමන්ගේ email address එක password එක enter කරලා account එක හදාගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඒකට ක්ලික් කරාට පස්සේ මේ විදිහට තමන්ගේ email address එක අනිවාර්යයෙන් මේ විදිහට mail එක කරලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔක හයක වගේ කෝඩ් එක ඉතින් ඔයාලට පුළුවන් කෝඩ් එක මෙතනට එන්ටර් කරලා වෙරිෆයි බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තමන්ගේ ඩිවයිස් එකට අදාළව මෙතන Android ඒ වගේම iOS, Windows, Mac OS වලට තියෙනවා software ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඇප්ලිකේෂන් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන මම Windows එක ඩවුන්ලෝඩ් කරන නිසා මෙතන අපි ඩවුන්ලෝඩ් කියන බටන් ක්ලික් කරගන්නවා. ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ තැනකට ඒ get Proton for free Windows කියලා ඉතින් ඔයාලට පුළුවන් මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් දෙවෙනි VPN service එක තමයි BetterNet කියලා කියන ඉතින් ඔයාලට පුළුවන්. BetterNet කියලා සර්ච් කරගන්න පුළුවන් මේ වගේ Google එකට ගිහිල්ලා. ඉතින් මේ BetterNet කියලා කියන්නේ ඉතාමත්ම හොඳ VPN services සපයන ප්‍රොවයිඩර් කෙනෙක්. ඉතින් ඔයාලට පුළුවන් betternet.io කියන co කියන සයිට් එකට එන්න පුළුවන්. ඉතින් BetterNet එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන get BetterNet now කියලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්ලික් කරගන්න. ඉතින් මේ අපි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක ටෝටලි ෆ්‍රී අපි එහෙම නැත්නම් ෆ්‍රී ප්ලෑන් එක යටතේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් VPN apps යටතේ ඔයාලට. iOS වලට, ඒ වගේම Android, Windows, ඒ වගේම Mac OS සහ Chrome වලට අපිට මේකෙදි ඔප්ෂන් කිහිපයක් තියෙනවා ඩවුන්ලෝඩ් ඔප්ෂන්. ඉතින් ඔයාලට පුළුවන් තමන් කැමති ඔප්ෂන් එක ක්ලික් කරගෙන මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆයිල් එක. හරි, ඊළඟ නෙට්වර්ක් ප්‍රොවයිඩර් තමයි උර්බාන් කියලා කියන. ඉතින් ඔයාලට පුළුවන් උර්බාන් VPN කියලා Google එකේ ගිහලා සර්ච් කරගන්න. සර්ච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට එන්න. ඉතින් මේකත් ඔයාලට ටෝටලි ෆ්‍රී ඇක්සස් කරන්න, එහෙම නැත්නම් ඔයාලට ටෝටලි ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න හැකියාව තියෙන සොෆ්ට්වෙයාර් එකක් තමයි ඉතින් මේ උර්බාන් කියලා කියන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් වලට ගියාට පස්සේ මෙතන අපිට මෙයාගේ අපිට විශාල ප්‍රමාණයක ඔප්ෂන් තියෙනවා. මෙතන ඔයාලට බ්‍රවුසර් එකක් විදිහට ඇඩ් කරගන්න පුළුවන්, Chrome එකට එක්ස්ටෙන්ෂන් එකක් විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන අපිට තව විශේෂ විශේෂ ෆීචර්ස් බලා ගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි get VPN for Windows කියන එක දෙන්න. ඉතින් මේ විදිහට පුළුවන් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මේ සොෆ්ට්වෙයාර් එක අරගන්න පුළුවන් ෆ්‍රී. ඉතින් අවශ්‍ය නම් පුළුවන් අපිට මේකෙදි ෆ්‍රී ප්ලෑන් එකට එහෙම නැත්නම් පේඩ් ප්ලෑන් එකට යන්න කියලා තියෙනවා. හරි, ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ top VPN software සම්බන්ධව. ඉතින් පළවෙනි VPN software එකේ නම තමයි Proton VPN කියලා කියන්නේ. ඔයාලට පුළුවන් Proton VPN කියලා සර්ච් කරගන්න පුළුවන් Google එකේ ගිහිල්ලා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මෙතන උඩින්ම තියෙන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකට එන්න. ඉතින් සයිට් එකට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක්, protect your online. ඉතින් මේක high speed Swiss VPN එක. ඉතින් මේක අපිට ඉතාමත්ම හොඳ VPN service එකක් සඳහන් පුළුවන්. මේකේදී අපිට privacy අතින්, ඒ වගේම security අතින් සහ freedom අතින්. ඉතින් මේක ඔයාලට totally free access කරන්න පුළුවන්. කිසිම මුදලක් ගෙවලා මේක මිලදී ගන්න, paid මිලදී ගන්න අවස්ථාවක් වෙන්නේ නෑ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි account එක හදාගන්න. එහෙම නැත්නම් මෙතන get Proton VPN now button එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් කෙලින්ම මෙයාකට pricing interface එකට ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි මේ ආකාරයට sign up for free දෙන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඉතින් අපිට free VPN එක අපිට try කරන්න පුළුවන්. අපිට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ. ක්ලික් කරාට පස්සේ මෙන්න වගේ තැනකට ඒ create your Proton account කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තමන්ගේ email address එක password එක enter කරලා account එක හදාගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඒකට ක්ලික් කරාට පස්සේ මේ විදිහට තමන්ගේ email address එක අනිවාර්යයෙන් මේ mail එක කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔක 6ක ඔය කෝඩ් එක ඉතින් ඔයාලට පුළුවන් කෝඩ් එක මෙතනට එන්ටර් කරලා වෙරිෆයි බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තමන්ගේ ඩිවයිස් එකට අදාළව මෙතන Android ඒ වගේම iOS, Windows, Mac OS වලට තියෙනවා software ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඇප්ලිකේෂන් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන මම Windows එක ඩවුන්ලෝඩ් කරන නිසා මෙතන අපි ඩවුන්ලෝඩ් කියන බටන් ක්ලික් කරගන්නවා. ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ තැනකට ඒ get Proton for free Windows කියලා ඉතින් ඔයාලට පුළුවන් මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් දෙවෙනි VPN service එක තමයි BetterNet කියලා කියන ඉතින් ඔයාලට පුළුවන්. BetterNet කියලා සර්ච් කරගන්න පුළුවන් මේ වගේ Google එකට ගිහිල්ලා. ඉතින් මේ BetterNet කියලා කියන්නේ ඉතාමත්ම හොඳ VPN services සපයන ප්‍රොවයිඩර් කෙනෙක්. ඉතින් ඔයාලට පුළුවන් betternet.io කියන co කියන සයිට් එකට එන්න පුළුවන්. ඉතින් BetterNet එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන get BetterNet now කියලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්ලික් කරගන්න. ඉතින් මේ අපි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක ටෝටලි ෆ්‍රී අපි එහෙම නැත්නම් ෆ්‍රී ප්ලෑන් එක යටතේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් VPN apps යටතේ ඔයාලට iOS වලට ඒ වගේම Android, Windows ඒ වගේම Mac OS සහ Chrome වලට අපිට මේකෙදි ඔප්ෂන් කිහිපයක් තියෙනවා ඩවුන්ලෝඩ් ඔප්ෂන්. ඉතින් ඔයාලට පුළුවන් තමන් කැමති ඔප්ෂන් එක ක්ලික් කරගෙන මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆයිල් එක. ඊට ඊළඟ නෙට්වර්ක් ප්‍රොවයිඩර් තමයි උර්බාන් කියලා කියන. ඉතින් ඔයාලට පුළුවන් උර්බාන් VPN කියලා Google එකේ ගිහලා සර්ච් කරගන්න. සර්ච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට එන්න. ඉතින් මේකත් ඔයාලට ටෝටලි ෆ්‍රී ඇක්සස් කරන්න, එහෙම නැත්නම් ඔයාලට ටෝටලි ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න හැකියාව තියෙන සොෆ්ට්වෙයාර් එකක් තමයි ඉතින් මේ උර්බාන් කියලා කියන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් වලට ගියාට පස්සේ මෙතන අපිට මෙයාගේ අපිට විශාල ප්‍රමාණයක ඔප්ෂන් තියෙනවා. මෙතන ඔයාලට බ්‍රවුසර් එකක් විදිහට ඇඩ් කරගන්න පුළුවන්, Chrome එකට එක්ස්ටෙන්ෂන් එකක් විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන අපිට තව විශේෂ ෆීචර්ස් බලා ගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි get VPN for Windows කියන එක දෙන්න. ඉතින් මේ විදිහට පුළුවන් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මේ සොෆ්ට්වෙයාර් එක අරගන්න පුළුවන් ෆ්‍රී. ඉතින් අවශ්‍ය නම් පුළුවන් අපිට මේකෙදි ෆ්‍රී ප්ලෑන් එකට එහෙම නැත්නම් පේඩ් ප්ලෑන් එකට යන්න හැකියාව තියෙනවා. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ top VPN software සම්බන්ධව. ඉතින් පළවෙනි VPN software එකේ නම තමයි Proton VPN කියලා කියන්නේ. ඔයාලට පුළුවන් Proton VPN කියලා සර්ච් කරගන්න පුළුවන් Google එකේ ගිහිල්ලා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මෙතන උඩින්ම තියෙන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සයිට් එකට එන්න. සයිට් එකට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක්, protect your online. ඉතින් මේක high speed Swiss VPN එක. ඉතින් මේක අපිට ඉතාමත්ම හොඳ VPN service එකක් හඳුන්වන්න පුළුවන්. මේකෙදි අපිට privacy අතින්, ඒ වගේම security අතින් සහ freedom අතින්. ඉතින් මේක ඔයාලට totally free access කරන්න පුළුවන්. කිසිම මුදලක් ගෙවලා මේක මිලදී ගන්න, paid මිලදී ගන්න අවස්ථාවක් වෙන්නේ නෑ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි account එක හදාගන්න. එහෙම නැත්නම් මෙතන get Proton VPN now button එක ක්ලික් කරගන්න පුළුවන්. ඉතින් කෙලින්ම මෙයාකට ප්‍රයිසිං ඉන්ටර්ෆේස් එකට ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි මේ ආකාරයට sign up for free දෙන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඉතින් අපිට free VPN එක අපිට try කරන්න පුළුවන්. අපිට කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ. ක්ලික් කරාට පස්සේ මෙන්න වගේ තැනකට ඒ create your Proton account කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තමන්ගේ email address එක password එක enter කරලා account එක හදාගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඒකට ක්ලික් කරාට පස්සේ මේ විදිහට තමන්ගේ email address එක අනිවාර්යයෙන් මේ මේල් එක කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අංක 6ක වගේ කෝඩ් එක ඉතින් ඔයාලට පුළුවන් කෝඩ් එක මෙතනට එන්ටර් කරලා වෙරිෆයි බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තමන්ගේ ඩිවයිස් එකට අදාළව මෙතන Android ඒ වගේම iOS, Windows, Mac OS වලට තියෙනවා software ඉතින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඇප්ලිකේෂන් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන මම Windows එක ඩවුන්ලෝඩ් කරන නිසා මම මෙතන අපි ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ තැනකට ඒ get Proton for free Windows කියලා ඉතින් ඔයාලට පුළුවන් මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් දෙවෙනි VPN service එක තමයි Betternet කියලා කියන ඉතින් ඔයාලට පුළුවන්. Betternet කියලා සර්ච් කරගන්න පුළුවන් මේ වගේ Google එකට ගිහිල්ලා. ඉතින් මේ Betternet කියලා කියන්නේ ඉතාමත්ම හොඳ VPN services සපයන ප්‍රොවයිඩර් කෙනෙක්. ඉතින් ඔයාලට පුළුවන් betternet.io කියන co කියන සයිට් එකට එන්න පුළුවන්. ඉතින් Betternet එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන get Betternet now කියලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට අපි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේක ටෝටලි ෆ්‍රී අපිට නැත්නම් ෆ්‍රී ප්ලෑන් එක යටතේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් VPN apps යටතේ ඔයාලට iOS වලට ඒ වගේම Android, Windows ඒ වගේම Mac OS සහ Chrome වලට අපිට මේකෙදි ඔප්ෂන් කිහිපයක් තියෙනවා ඩවුන්ලෝඩ් ඔප්ෂන්. ඉතින් ඔයාලට පුළුවන් තමන් කැමති ඔප්ෂන් එක ක්ලික් කරගෙන මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆයිල් එක. හරි, ඊළඟ නෙට්වර්ක් ප්‍රොවයිඩර් තමයි උර්බාන් කියලා කියන ඉතින් ඔයාලට පුළුවන් උර්බාන් VPN කියලා Google එකේ ගිහලා සර්ච් කරගන්න. සර්ච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වෙබ්සයිට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ සයිට් එකට එන්න. ඉතින් මේකත් ඔයාලට ටෝටලි ෆ්‍රී ඇක්සස් කරන්න, එහෙම නැත්නම් ඔයාලට ටෝටලි ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා යූස් කරන්න හැකියාව තියෙන සොෆ්ට්වෙයාර් එකක් තමයි ඉතින් මේ උර්බාන් කියලා කියන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් වලට ගියාට පස්සේ මෙතන අපිට මේ වගේ අපිට විශාල ප්‍රමාණයක ඔප්ෂන් තියෙනවා. මෙතන ඔයාලට බ්‍රවුසර් එකක් විදිහට ඇඩ් කරගන්න පුළුවන් Chrome එකට එක්ස්ටෙන්ෂන් එකක් විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන අපිට තව විශේෂ විශේෂ ෆීචර්ස් බලා ගන්න පුළුවන් මේකෙදි. ඉතින් ඔයාලට පුළුවන් මේකෙදි get VPN for Windows කියන එක දෙන්න. ඉතින් මෙතන පුළුවන් අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා මේ software එක අරගන්න පුළුවන් ෆ්‍රී. ඉතින් අවශ්‍ය නම් පුළුවන් අපිට මේකෙදි ෆ්‍රී ප්ලෑන් එකට නැත්නම් පේඩ් ප්ලෑන් එකට යන්න කියලා තියෙනවා.